ඔයාගේ පුංචි පුතා දුව හැම වෙලාවෙම වීඩියෝස් බලන්න පුරුදු වෙලාද? ඒක නැතුව කෑමක්වත් කන්නේ නැද්ද? ඔයාලා දන්නවද නිතරම පොඩි දරුවෝ මේ දේවල් බැලීම හරහා එයාලගේ මොලේ වර්ධනයට ලොකු හානියක් සිද්ධ වෙනවා කියලා? විශේෂයෙන්ම දරුවගේ පූර්ණ ළමා විය සංවර්ධනය වන කාලයේදී දරුවන්ගේ බුද්ධි වර්ධනය ඉතාම වේගයෙන් සිද්ධ වෙනවා. ඒ නිසා ඒකට අවශ්‍ය කරන බාහිර සංයෝගය දෙමව්පියන් විදිහට අපිට ලබා දෙන්න පුළුවන් නම් ඒක දරුවගේ බුද්ධි වර්ධනයට සහ තර්කණයට හොඳ පිටුවහලක් වෙනවා. ඉතින් මේ වගේ දරුවන්ගේ අවධානය හොරකම් කරන දේවල් වලින් දරුවාගේ අවධානය මුදා ගන්න නම් ඒ හා සමාන විනෝදාස්වාදයක් දරුවාට ලබා දෙන ප්‍රායෝගික ක්‍රියාකාරකම් දරුවාට කරවන්න ඕනේ. අන්න ඒ වෙනුවෙන් තමයි Playful Pages ප්‍රායෝගික ක්‍රියාකාරකම් කට්ටලය මං මගේ දරුවාට අරගෙන දීලා තියෙන්නේ. මේ හරහා වෙන වෙනම අංක, අකුරු, හැඩතල, ශබ්ද මේ වගේ බොහෝ දේවල් වෙන වෙනම හඳුනා ගන්න සහ අවබෝධ කරගන්න අවශ්‍ය ප්‍රායෝගික ක්‍රියාකාරකම් තමයි Playful Pages ක්‍රියාකාරකම් කට්ටලය තුළ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඒ හරහා ක්‍රමානුකූලව දරුවාගේ බුද්ධි වර්ධනය කර ගැනීම සහ තර්කණය වර්ධනය කර ගැනීමට උපකාරී වෙනවා. වෛද්‍ය හර්ෂ ඒකනායක මහතා විසින් හඳුන්වා දීලා තියෙන මේ ක්‍රියාකාරකම් හරහා විනෝද ජනකව සහ ප්‍රායෝගිකව කටපාඩම් රටාවෙන් මිදී හොඳ අවබෝධයක් සහිතව දරුවට කරුණු අවබෝධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබටත් පුළුවන් මේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් කට්ටලය ඔබගේ නිවසටම ගෙන්වා ගන්න. ඔබට කරන්න තියෙන්නේ WhatsApp පණිවිඩයක් යොමු කරන එක විතරයි. Playful Pages Facebook පිටුවට ගිහිල්ලා මේ වගේ දරුවන් ක්‍රියාකාරකම් කරන විදිහ බලලා අවබෝධයක් අරගෙනම ඔබේ ඇනවුම බාර දෙන්න අමතක කරන්න එපා.